වීඩියෝත් අතින ඔයාලා සිළුම් දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා SL Tech Show ඉතින් ගෙන තවත් එක් වීඩියෝකට අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ත්‍රිවිධ හමුදාවේ ඉන්න සියලුම සමාජිකයන්ට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඒ තමයි සාමාන්‍යයෙන් ඔයාලා ඒ කියන්නේ ත්‍රිවිධ හමුදාවේ වැඩ කරන පුද්ගලයෙක් නම් නැත්නම් ඔයා ගුවන් මාර්ග භාවිතා කරන කෙනෙක් නම් නැත්නම් ඔයා මුහුදු මාර්ග භාවිතා කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාට සිතියමක් භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ සිතියම භාවිතා කරනකොට සිතියමේ තියෙන ග්‍රිඩ් අංකයක් සමහරෙක් නම් ග්‍රිඩ් අංකයක් කියන්නේ මොකක්ද කියලාවත් දන්නේ නැතුව ග්‍රිඩ් අංකයක් ගන්න යම්කිසි ස්ථානයක් නිශ්චිතව හොයාගන්න පහසු වෙන්න. ඉතින් ග්‍රිඩ් අංකයක් අපි ගන්නවා නම් එක්ක GPS යන්ත්‍රයක් හරි GPS තියෙන වෙනත් එක්ක ෆෝන් එකක් හරි මොන හරි යම්කිසි දෙයකින් තමයි අපි ග්‍රිඩ් අංකයක් ලබා ගන්න. නැත්නම් මැප් එකක් මාර්ග. ඉතින් මේ වගේ ග්‍රිඩ් අංකයක් නිශ්චිතව ලබා ගැනීමේදී හරියටම හරි ස්ථානයේ ලබා ගැනීම ගොඩක් අපහසු වෙන වැඩි කාලයක් ගත වෙන කාරණයක්. ඉතින් මේ දේ ඉතා පහසුවෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙන ඇප් එකක් තියෙනවා. ඉතින් මේ ඇප් එක තමයි මම අද ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ. ඉතින් මේ ඇප් එක සාමාන්‍ය පුද්ගලයෙකුට වැදගත් නොවෙන්න පුළුවන්. නමුත් ත්‍රිවිධ හමුදාවේ වැඩ කරන ඕනම සමාජිකයෙකුට මේ ඇප් එක 100,000 ගුණයක් වටින ඇප් එකක් වෙන්න පුළුවන්. නමින් CTDroid App එක තමයි අද මම ඔයාලට හඳුන්වලා දෙන්න යන්නේ. ඉතින් මේ ඇප් එකේ සියලුම මනු සැකසීම් කොහොමද කරන්නේ? ඒ ඇප් එකෙන් කොහොමද ග්‍රිඩ් ලොකේෂන් එකක් අපි හරියටම බලාගන්නේ කියන එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ ඇප් එක ශ්‍රී ලංකාවේ අපේම පුද්ගලයෙක් තමයි මේ ඇප් එක නිර්මාණය කරලා තින්නේ. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ චානක alahakoon මහත්මයා විසින් තමයි මේ ඇප් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ලංකාවේ අපිට ගොඩක් ආඩම්බර වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ත්‍රිවිධ හමුදාවේ සේවය කරන ඔයාලා සියලුම දෙනාට මේ ඇප් එක අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න පුළුවන්. මොකද ග්‍රිඩ් අංකයක් ලබා ගන්නේ යම්කිසි ස්ථානයක් නිශ්චිතව දැනගන්න හරි නැත්නම් සතුරු භූමියක් තියෙන තැනක් දැනගන්න හරි නැත්නම් අපිට ප්‍රහාරයක් එල්ල කරනවා නම් යම් නිශ්චිත ස්ථානයක් දැනගන්න නැත්නම් වනයක ගමන් කරනකොට තමන් සිටින ස්ථානය නිශ්චිතව සොයා ගැනීමට තමයි ග්‍රිඩ් අංකයක් වැදගත් වෙන්නේ. ඉතින් යම්කිසි කෙනෙක් හිතන්න පුළුවන් අපිට ග්‍රිඩ් අංකයක් ගන්න අපිට යම්කිසි ස්ථානයක සිග්නල් නැති වෙන්න පුළුවන්. නැත්නම් data නැති වෙන්න data connection එක නැති වෙන්න පුළුවන් කියලා. නමුත් මේ app එක හරහා ඔයාට data connection එකවත් කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ෆෝන් එකේ තියෙන location on කරලා ඔයාගේ ෆෝන් එකේ ෆෝන් signal වලට on කර ගැනීමේ හැකියාවක් තියෙනවා. තමුන් සිටින ස්ථානයේ නිශ්චිත ග්‍රිඩ් අංකයක් ලබා ගැනීමේ හැකියාව මේන් ලැබිලා තියෙනවා. ඉතින් කොහොමද මේ app එක download කරගන්නේ? මේ app එක මොකද්ද? මේ app එක download කරගන්නේ කොහොමද? මේ app එකේ තියෙන මනු සැකසීම් ඒ කියන්නේ settings අපිට ඕන විදියට අපි හදාගන්නේ කොහොමද? ඒ app එකේ තියෙන features මොනවද කියලා අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store app එකට බෙන්න මේ විදිහට යන්න. Play Store app එකට ගිහිල්ලා උඩ ටයිප් කරන බාර් එකේ ටයිප් කරන්න CTDroid කියලා. Droid ශ්‍රී ලංකා කියලා තියෙනවා මේ උඩින් මේනවා. ඒක ආවට පස්සේ වෙන්න මේ විදිහට එන්නේ. ඒක ඔයාගේ install කියලා වැටේ. ඔයාගේ ෆෝන් එකට install කරන්න මගේ ෆෝන් එකට දැන් මම දැනට install කරගෙන තියෙන හින්දා මෙතන open කියලා වැටලා තියෙන්නේ. යම්කිසි කෙනෙකුට මෙහෙම Play Store එක හරහා හොයාගන්න බැරි නම් පහත description එකේ මම දාලා තියෙනවා link එක. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාට මේ app එක download කරගන්න පුළුවන්. මුලින්ම ඔයා app එක install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. උඩින්ම තියෙනවා app එකේ නම CTDroid ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ මේකේ option 6ක් තියෙනවා. ඊට පස්සේ මේ ඔයාලට යටින් පේනවා මේ app එක හදපු එක්කෙනාගේ විස්තරය යටින්ම යන බාර් එකේ එයාගේ නම එයාගේ Gmail address එක ඒ අනාදිවසරේ මේ යටින් යන ඔයාලට බලා ගන්න පුළුවන්. චානක alahakoon කියලා තියෙනවා. පේරාදෙණිය යුනිවර්සිටි කියලා තියෙනවා. research project PGIS University of පේරාදෙණිය කියලා තියෙනවා. ඉතින් මේ අපේ ලංකාවේ පුද්ගලයෙක් හදපු app එකක් නිසා අපි ගොඩාක් ආඩම්බර වෙන්න ඕනේ. ඉතින් දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ මේ ඔයාලට උඩ මගේ ෆෝන් එකේ සිග්නල් කණු එකක්වත් නැහැ. ඒ කියන්නේ සිග්නල් වත් පෙන්වන්නේ නැහැ. ඊට මම මුලින්ම බලනවා මගේ ලොකේෂන් එක මෙන්න මේ විදිහට ඔන් කරගන්නවා. ලොකේෂන් එක ඔන් කරලා මම GPS mode කියන තැනට යනවා. ගියාට පස්සේ ඔයාලට වැටෙනවා please wait a moment කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලට චුට්ටක් වෙලා ඉන්නයි තියෙන්නේ. මෙතන සිග්නල් කණු පෙන්වුවාට බලන්න මෙතන සිග්නල් කණු දෙකක් විතර වගේ පේන්නේ. ඊට පස්සේ ලොකේෂන් එක උඩින් පෙන්නලා තියෙනවා. ලොකේෂන් එක පෙන්වන්න මෙතන ඕපන් වෙලා තියෙන ලොකේෂන් මම අතනින් ඔන් කරපු හින්දා ඊට පස්සේ යටින් ඔයාලට වැටෙනවා මෙන්න මේ විදිහට ග්‍රිඩ් අංක වගේක් විඩෙන් විඩේට වෙනස් වෙන අංක වගේකුත් එක්ක. එතකොට මේ
ලොකේෂන් ඔයාලට ලබා දෙන්නේ GPS හරහාද මොකක්ද කියන එක ප්‍රොවයිඩර් කියලා උඩින්ම දාලා තියෙනවා. ඉතින් මේ ආකාරයට තමයි මේ ඇප් එක ඔන් වුණාට පස්සේ ඔයාලට GPS ලොකේෂන් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට මේකේ තියෙනවා grid X කියලා දෙනවා grid Y කියලා තියෙනවා. ඉතින් මේකේ ඔයා බලනකොට බලන්න ඕනේ පළවෙනි අංකේ ඇරලා 82 3යි 45 5යි. ඔන්න ඔය අනාදී වශයෙන් තමයි grid අංකයක් කියව ගන්න ඕනේ. ඒ කියන්නේ මුල අංක දෙක නැතුව තමයි grid අංකේ කියව ගන්න ඕනේ. යම්කිසි ස්ථානයක ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් ස්ථාන කීපයක grid අංක හොයනවා. එහෙම වුණොත් ඔයාට පුළුවන් මේ grid අංක දැන් මේ ස්ථානයේ 82 3යි 45 5යි කියන තැන මේ උඩින් තියෙනවා ඔයාලට මේ තිත් තුනකට මෙහා පැත්තෙන් save button එක. මේ save button එක මෙන්න මෙහෙම එකපාරක් දෙනවා. එකපාරක් දීලා ඔයාලට පේනවා මේ යටින් තියෙනවා rename කරන්න පුළුවන් අපිට මේ විදියට. නැත්තම් මෙතන මේ අංකෙම තියන්න පුළුවන්. නැත්තම් මේකට මොකක් හරි නමක් දෙන්න පුළුවන් මේ ස්ථානයේ. දීලා ඉවරලා මෙතන save දෙනවා. save දුන්නාට පස්සේ මේ ස්ථානේ save වෙනවා. ඊට පස්සේ මේ save වෙච්ච දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ලබා ගන්න කියලා. ඊට මෙතනින් බැක් වුණාට පස්සේ මෙතන යටින් තියෙන ලොකේෂන් ස්ටෝර් කියලා. ලොකේෂන් ස්ටෝර් කියන එක තැනට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ දැන් දිනේ වෙලාවත් එක්ක මෙතන වැටලා තියෙනවා. ඔයාලට පේනවා මේ 9:01 තප්පර 22කට තමයි මම මේ ලොකේෂන් එක සේව් කරලා තියෙන්නේ. මේ මෙතනට ගියාට පස්සේ මේ ලොකේෂන් එකේ සියලුම ඩීටේල් මෙතනින් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔයාලට ස්ථාන කීපයක grid location එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ දැන් තියෙන GPS location එකේ map එකේ කොතනද තියෙන්නේ කියන එක බලා ගන්න පුළුවන්. මෙතන map view කියන එකට ගියපුවම දැන් මගේ නම් මෙතන map view කියන එක ක්ලික් කරපුවාම මෙතනින් එහාට යන්නේ නැත්තේ මේ තියෙනවා wait for location fix කියලා වැටිලා තියෙනවා. හේතුව මෙතනින් එහාට යන්නේ නැති හේතුව මෙතන data signal නැහැ. data signal අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඔයාට ඔයාගේ grid location එක map එකකින් බලා ගන්න නම්. ඉතින් ඒක ඔයා යන තැන data තියෙනවා නම් ඒ කියන්නේ data connection එක තියෙනවා නම් ඔයාලට පුළුවන් grid location එකත් එක්ක ඒ grid location එක map එකේ කොතනද තියෙන්නේ කියලා මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඊට යටින් තියෙන location store කියන එක මම ඔයාලට කලිනුත් කිව්වා. මේ location store කියන්නේ ඔයා යන ස්ථාන කීපයක් තියෙනවා නම් ස්ථාන කීපයක grid location ගන්න ඕන නම් ඒ grid location මේ GPS mode කියන එකට ගිහිල්ලා මෙතනින් වෙනස් වෙන ගානේ ඒ තැනකට ගිහිල්ලා ඒ අදාළ තැනට ගිහිල්ලා ඔයාට මේ save icon එකක් තියෙනවා උඩ දකුණු පැත්තේ ඉහළ කරවල ඒ save icon එක දුන්නාට පස්සේ ඔයාට ඒ අදාළ ස්ථානයේ grid location එක save කරගත්ත හැකි. ඒ save කරගන්න grid location එක මේ location store කියන එකේ පිළිවෙලට වෙලාවත් එක්ක ඔයාට save කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන තියෙනවා preference කියලා. ඒ preference කියන එකට ගියාට පස්සේ මේකේ තියෙනවා ඉස්සරවම තියෙනවා active performance set කියලා. ඇක්ටිව් වෙලා තියෙන්නේ කණ්ඩවල කියලා. මේ කණ්ඩවල කියන එක ඔයා වෙනස් කරන්න එපා. මොකද හේතුව මේ ඇප් එක අපේ ලංකාවේ කෙනෙක් හදලා තියෙන්නේ ඒ සෙටින් වලට. කණ්ඩවල කියන තැනින් තමයි ඒ data connection ඒ කියන්නේ මේ ඇප් එකේ සියලුම දේවල් පාලනය වෙන්නේ. ඒක නිසා තමයි එතන defaultම කණ්ඩවල කියන තැන මෙතන දීලා තියෙන්නේ. එතන ඔයා වෙනස් කරන්න යන්න එපා. ඊට පස්සේ තියෙනවා edit customer performance set කියලා තියෙනවා. එතනත් තියෙන්නේ ඒ ස්ථානේ විස්තර ටිකක් තමයි තියෙන්නේ. ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ඒක වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ඊට පස්සේ තියෙනවා provider කියලා. ඒ provider කියන තැන ඔයා යම්කිසි ස්ථානයක GPS location එකක් ගන්නවා නම් ඒ GPS location එක ගන්න තැනක ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ GPS පාසුකම නැත්නම් GPS වැඩ කරන්නේ නැත්නම් මොකක් හරි ගැටලුවක් GPS සම්බන්ධව තියෙනවා නම් ඔයාට මෙතන මාරු කරගන්න පුළුවන් network කියන තැනට. network කියන තැනට මාරු කරපුවම ඔයාගේ ෆෝන් එකේ තියෙන data signal වලින් තමයි අදාළ ස්ථානේ GPS location එක එන්නේ. දැන් ඔයාලට මම ඉස්සෙල්ලා වෙන්නවා මම බලන්න හදනකොට මගේ ෆෝන් එකේ සිග්නල් තිබුණේ නැහැ. ඉතින් මම ඒ වුණාට දැන් මම ඉන්න ස්ථානයේ GPS location එක ගත්තා. GPS location එක ගත්තේ GPS කියන තැනට මාරු කරලා තිබුණ නිසා. let loan output format කියලා. let loan output format කියන තැනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒ තැන්වල කිසිම setting එක වෙනස් කිරීමක් සිද්ධ කරන්න එපා. ඊට පස්සේ යටින් තියෙනවා grid coordinate output format කියලා. මේකේ ඔයාලට පේනවා මෙතන normal තියෙන්නේ. මම කියන්නම් මෙතන තියෙන වෙනස මොකද්ද කියලා. අනිවාර්යයෙන්ම ඔයා ත්‍රිවිධ හමුදාවේ සේවය කරන පුද්ගලයන් නම් අනිවාර්යෙන් map එකක් බලා ගැනීමේදී ඔයාලට
තනි මැප් එකක් දෙන්නේ. දැන් ඔයාලට පේනවා මේ GPS mode කියන තැනට ගියාට පස්සේ එහෙම මැප් එක කතාවක්වත් කොහෙද මැප් එකක් තියෙනවා කියන දෙයක් ගැන මෙතන සඳහන් වෙලා නැහැ. නමුත් ඔයාලට මේ මැප් එක මොකද්ද? මැප් එකේ ෂීට් එක මොකද්ද? ෂීට් අංකය මොකද්ද? ඒ දේවල් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. grid අංකෙත් එක්කම. මම කියලා දෙන්නම් කොහොමද ඒක බලාගන්නේ කියලා. ඔයා මෙතනින් බෑක් වෙන්න. බෑක් වෙලා මෙන්න මේ icon එක උඩට ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා grid coordinate output format කියලා. මේ grid coordinate output format කියන එක SL military GRS කියලා එකක් තියෙනවා. අන්න ඒක එකපාර ඔයා මෙතනින් බෑක් වෙන්න. බෑක් වෙලා ඉවරලා ඔයා GPS mode කියන තැනට යන්න. ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්නනවා national grid කියලා. MGRS කියලා ඔයාලට පෙන්නලා තියෙනවා 13 කියලා දාලා ඉරක් දාලා 82 3යි 45 5යි. ඒ කියන්නේ 82 3යි 8යි 2යි 45 5යි 6යි 8යි කියලා දාලා තියෙනවා. මේ දාලා තියෙන්නේ grid අංකේ. සාමාන්‍යයෙන් අපි කියනකොට අංක 3න් 3ට තමයි කියන්නේ grid අංකයක්. එතකොට කියන්න තියෙන්නේ 82 3යි 45 5යි කියලා. එතකොට මෙතන grid අංකේ තියෙනවා. grid අංකේ තියෙන sheet එක තමයි 13 වෙනි sheet එක. ඒ කියන්නේ map ශ්‍රී ලංකා මැප් එකේ 13 වෙනි ෂීට් එකේ තියෙන grid අංකයක් තමයි මේ තියෙන්නේ කියන එක ඔයාලට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ යටින් තියෙනවා ෂීට් කියලා. ෂීට් කියන එකේ ඔයාලට පෙන්නලා තියෙනවා 13 වන මාංකුලම් කියන ෂීට් එකේ තමයි මේ grid අංකේ තියෙන කියන එක තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. ඉතින් ඔයාලට යම් කිසි ස්ථානයක grid අංකයක් ගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ යටම තියෙන icon එකට ගිහිල්ලා grid coordinate output කියන එක SL military GRS කියන එක දැම්මට පස්සේ කොයි ෂීට් එකේද කොයි ප්‍රදේශයේද මොන grid අංකෙද තියෙන්නේ කියන එක ඔයාලට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඊටාම පස්සේ මොකද මෙතන normal කියන තැන දැම්මට පස්සේ ඔයාලට මේ GPRS mode එකේ පළවෙනි අංක දෙක අයින් කරලා තමයි ඔයාලට grid අංකේ කියන්න වෙන්නේ. ඒ කියන්නේ 82 3යි 45 5යි කියලා තමයි ඔයාලට grid අංකේ ගන්න වෙන්නේ. නමුත් මෙතනින් ඔයා මේ setting එක grid coordinate output කියන එක SL military GRS කියන එක දැම්මට පස්සේ ඔයාට මෙතන කෙලින්ම ඔයාට මැප් එකේ ෂීට් එකයි මැප් එකේ නමයි grid අංකේ සියල්ලම මෙතනින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකත් ගොඩක් වටිනවා. මෙන්න මේ ආකාරයට සේව් කරගන්න පුළුවන් ඔයාලට. සේව් කරගත්තට පස්සේ මෙතනින්ම ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් view all කියන එකට උඩින් මෙතන පෙන්නලා තියෙනවා සම්පූර්ණ විස්තරෙත් එක්ක දිනේ වෙලාව තප්පර ගානත් එක්ක මැප් එකේ ෂීට් එකයි grid අංකේ ෂීට් එක කොහේ එකක්ද මාංකුලම් 13 කියලා වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට ඔයාට grid අංකයක් ලොකේෂන් එක ෂීට් අංකේ ෂීට් එකේ ඒ කියන්නේ මැප් එකේ නමත් එක්ක මැප් ෂීට් එකේ නමත් එක්කම මෙන්න මේ ආකාරයට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ CTDroid App එක හරහා මම දන්න ඊටාම සුළු ප්‍රමාණයක විස්තර වගේක් තමයි මම ඔයාලත් එක්ක බෙදා හදාගත්තේ. ඉතින් ඔයාලත් මේ ගැන යම් කිසි දෙයක් දන්නවා නම් අනිවාර්යෙන් පාතේ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න කියලා මම ආරාධනා කරනවා. මට මේ වීඩියෝ එක බලන ඔයාට මේක වැදගත් නොවෙන්න පුළුවන්. නමුත් ඔයාගේ ත්‍රිවිධ හමුදාවේ සේවය කරන කවුරු හරි සහෝදරයෙක් අයියෙක් අක්කෙක් නංගි මල්ලි කවුරු හරි සේවය කරන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට මේ දේ ගැන දැනගන්න අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ෂෙයා. ඉතින් එහෙනම් ඔයාලට මම අද කියලා දීපු දේ තේරෙන්න ඇති කියලා හිතනවා. යම් කිසි පුද්ගලයෙකුට මේ වීඩියෝ එක වැදගත් නොවෙන්න පුළුවන්. නමුත් වටිනා කියන පුද්ගලයෝ සෑහෙන්න සිටින මොකද අපේ රටේ ත්‍රිවිධ හමුදා විෂය කරන බහුතරයක් සමාජිකයන්ට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. ඉතින් එහෙනම් ඔයාට මේ ඇප් එක වැදගත් නැති වුණත් ඔයාගේ ළඟම ඉන්න ඥාතියෙක් ඉන්නවා නම් ඔයාගේ ත්‍රිවිධ හමුදාවේ සේවය කරන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ආරාධනා කරනවා. ඕනම සෝෂල් මීඩියා එකකින් මේ වීඩියෝ එකේ ලින්ක් එකක් ඒ කෙනාටත් යවලා එයාටත් මේ ඇප් එක ගැන හඳුන්වා දීමක් කරන්න. මොකද ලංකාවේ පුද්ගලයෙකුගේ ඇප් එකක්. ඉතින් අපි ආඩම්බර වෙන්න ඕනේ ඒ දේ ගැන. ඉතින් ඒ නිසා මම මේ වීඩියෝ එක ඔයාගේ ත්‍රිවිධ හමුදාවේ සේවය කරන ඕනම කෙනෙකුට මේ ඇප් එක ගැන මේ වීඩියෝ එක ගැන දැනගන්න ෂෙයා කරන්න කියලා ආරාධනා කරන ගමන් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහත තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ YouTube channel එක. ඒත් එක්ක එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපුම ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් එහෙනම් මේ වගේම වැදගත් වීඩියෝ එකක් නැවත ගෙනීමේ බලාපොරොත්තු ඇතුව අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.